අපිට ඒක උත්සවයක්. ඒත් ඔවුන්ට ඒක ජීවිතයත් මරණයත් අතර සටනක්. විද්‍යාත්මකව බැලුවොත් බල්ලගේ කන කියන්නේ ස්වභාව ධර්මයේ අපූර්ව නිර්මාණයක්. මිනිස් අපිට වඩා 4 ගුණයක් ඈතින් තියෙන ශබ්ද ඔවුන්ට ඇසෙනවා. අපිට නිකම්ම ඇසෙන ඩෝං සද්දය බල්ලන්ට ඇසෙන්නේ අහස කඩා වැටෙනවා වගේ මහා ඝෝෂාවක් විදියට. ඔවුන්ට අපිට වඩා ඉහළ සංඛ්‍යාත ග්‍රහණය කරගන්න පුළුවන්. ඒ නිසා රතිඤ්ඤ හඬ ඔවුන්ගේ කන්වලට භෞතිකවම වේදනාවක් ගෙන දෙනවා. වැදගත්ම දේ ඔවුන්ට කන්ටෙක්ස්ට් එකක් නෑ. මේක අවුරුදු උත්සවයක් බව ඔවුන් දන්නේ නෑ. හදිසියේ ඇසෙන මේ මහා පිපුරුම ඔවුන්ගේ මොළය හඳුනාගන්නේ මාරාන්තික අනතුරක් විදියට. ඒ වෙලාවට ඔවුන්ගේ ශරීරයේ ඇඩ්‍රිනලින් හෝමෝනය වේගයෙන් ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා මේ උත්සව කාලෙදී ඔවුන්ව තනි කරන්න එපා. ජනෙල් දොරවල් වසා ඔවුන්ව ආරක්ෂාව දැනෙන තැනක රඳවන්න. ඔවුන්ගේ ලෝකයේ ශබ්ද වැඩි. අපි ඔවුන් වෙනුවෙන් කාරුණික වෙමු.